සුබ දවසක් හැමෝටම. අද මම ඔයාලත් එක්ක කතා කරන්න යන්නේ සෝලාර් සිස්ටම් එකක් ගැන. මේක මෙගාවොට් එකක සිස්ටම් එකක්. එතකොට මේකේ අපි මේ ඉන්වර්ටර්ස් 9ක් තියෙනවා මේකේ. එතකොට මේ එක ඉන්වර්ටර් එක කිලෝවොට් 100යි. එතකොට මේ කිලෝවොට් 100 ඒවා 9ක් තියෙනවා. ඔක්කොම කිලෝවොට් 900යි. ආසන්න වශයෙන් මෙගාවොට් එකයි. එතකොට බලන්න මේ පැත්තේ 1 2 3 4යි මේ පැත්තේ 1 2 3 4යි මේකත් එක්ක 9යි මේ ඉන්වර්ටර්ස් බලන්න මේ තියෙන්නේ DC ඉන්පුට් එක. ඒ කියන්නේ සෝලාර් පැනල් වලින් එන ඉන්පුට් ටික අපිට මේක තව ප්ලග් කරගන්නත් පුළුවන්. ඒතකොට මේක දැන්ට 2 4 6 12 පැනල් 12ක් තමයි කනෙක්ට් වෙලා තියෙන්නේ. එතකොට මට මේකේ එක පැනල් එක වෝල්ටේජ් එක මට හරියට මතක නැහැ. කොහොම හරි පැනල් 12ක් එනවා මේක ඉන්වර්ටර් එකට. ඊට පස්සේ මේ පැනල් 12 සම්බන්ධ වෙලා තියෙන channel 3කට. මේ එක channel එක, මේ දෙවෙනි channel එක, මේ තුන්වෙනි channel එක. එච්චරයි. මේක ඊට පස්සේ output voltage එක 400 මේකෙන් මේ එන DC voltage එක ඉන්වර්ට් කරලා මේ මෙතනින් තමයි අවුට් කරලා ග්‍රිඩ් එකට යන්නේ. ග්‍රිඩ් එකට යන්න කලින් තව දේවල් තියෙනවා මම ඒවා පෙන්නන්න. ඊට පස්සේ මේකේ මැක්සිමම් 1100ක් DC දෙන්න පුළුවන් පැනල් වලින්. මැක්සිමම් DC වෝල්ටේජ් එක. ඊට පස්සේ මම කිව්වනේ මේ හැම පැනල් බෝඩ් එකකම අවුට්පුට් එක, ඒ කියන්නේ 400 වෝල්ටේජ් එක කෙලින්ම යන්නේ උඩ තියෙන ට්‍රාන්ස්ෆෝමරයට. එතකොට ග්‍රිඩ් එකත් එක්ක සින්ක්‍රනයිස් වෙලා තමයි ස්ටෙප් අප් කරන්නේ. ඒ ට්‍රාන්ස්ෆෝමරේ ස්ටෙප් අප් ට්‍රාන්ස්ෆෝමරය 400 වෝල්ටේජ් එක අපි 33000 වෝල්ටේජ් වලට හරවනවා. එතකොට ඒක කෙලින්ම යන්නේ නැහැ. කෙලින්ම යන්නේ මෙතනට. මේ ඉන්වර්ටර්ස් වල අදාළ MCCB තියෙන්නේ මේ ඉන්වර්ටර් 3ට 4ට 5ට ඔහොම කෝඩ් කරලා තියෙන්නේ. මේ අදාළ ඉන්වර්ටර් අදාළ MCCB. එතකොට එන පවර් එක එන්නේ මේ MCCB වලට. ඒ MCCB එකෙන් අවුට් වෙන එකෙන් අවුට් වෙනවා මෙතන ලොකු MCCB එකට. මේන් MCCB එකට. මේ මේන් MCCB එකෙන් තමයි කෙලින්ම ට්‍රාන්ස්ෆෝමර් එක දක්වා යන්නේ. ඉතින් මේ ප්‍රොටෙක්ෂන් වලට මෙහෙම කොටස් කරලා තියෙන්නේ. මේ සමාරකට මේ ඉන්වර්ටර් ස්ට්‍රිප් වෙනවා. එතකොට මම ඔයගොල්ලන්ට අර කලින් කිව්වා වගේ මේක ගැන මම පෙන්නන්නම්. මේ ඉන්ඩිකේටර් ස්ටික් ගැන කියන්නම් වීඩියෝ එක මැද හරියට යනකොට. ඊට පස්සේ මේකේ මේ තියෙන SPD සර්ජ් එකවත් ප්‍රොටෙක්ෂන් එකට එක තියෙන්නේ. මේක ELR එකත් එකත් එක්ක මොන ෆෝල්ඩ් එකක් වුණොත් ඒ පැත්තේ කට් ඔෆ් කරගන්න තියෙන්නේ. මේක පවර් ඇනලයිසර් එකක්. ඉතින් අපි මේකේ කොච්චර පවර් එකක් හදනවද ඒක පොඩි රීඩින් එකක් ගන්න තමයි තියෙන්නේ. ඊට පස්සේ මේ තියෙන්නේ සෝලර් එකෙන් එන අවුට්පුට් එක. ඒ කියන්නේ DC වෝල්ටේජ් එක මේකට එනවා. මේ ඒ කියන්නේ සෝලාර් එක හරි. සෝලර් පැත්තේ වෝල්ටේජ් එක හරි. එතකොට දැන් දැක්කව ඔයගොල්ලෝ මේක මේ ලයිට් එක ඉන්ඩිකේට් කරනවා. ඒ කියන්නේ දැන් මේ ග්‍රිඩ් එකත් එක්ක සම්බන්ධ වුණා. සින්ක්‍රනයිස් වෙලා තමයි මේක ඔන්න එන්නේ. එතකොට මේක කමියුනිකේෂන් පාර්ට් එක. මේක අපිට ෆෝන් එකේ උනා බලා ගන්න පුළුවන් මේකේ කොච්චර හැදෙනවද, කොච්චර වෙලාවක් වැඩ කරාද, මේක ඔෆ් එකේද තියෙන්නේ, ඒ හැමදේම පුළුවන් මේකෙන් බලා ගන්න. මේක නීනිපත් වෙන්න ඕන. කමියුනිකේෂන් පාර්ට් එක හරි. එතකොට මේක තමයි වෝනින් ලකුණ මේක රෙඩ් කලර් එකෙන් පත් වෙන්නේ. අපි හිතමු මේකට AC ආවේ නැතුනොත් AC පවර් එක ඔෆ් වුණා, මෙයා ට්‍රිප් වුණොත් මේක ඇතුලේ මොනවාරි ෆෝල්ට් එකක් වුණොත් මෙයා බ්ලින්ක් වෙනවා, නැත්තම් පත් වෙලා තියෙනවා. මේ තින්නේ අර ට්‍රාන්ස්ෆෝමරේ මම පෙන්නුවා. ඉතින් අර 400 වෝල්ටේජ් එක ඉන්වර්ටර්ස් වලින් ඉන්වර්ට් වෙලා යන වෝල්ටේජ් එක කෙලින්ම මේ ට්‍රාන්ස්ෆෝමරේට ඉන්න වෙනවා. ඊට පස්සේ මේ පැත්තේ බැලුවොත් මේ තියෙන හයි වෝල්ටේජ් පැත්ත. ඊට පස්සේ මේකෙන් ස්ටෙප් අප් වෙලා 32 කිලෝවෝල්ට් යනවා කෙලින්ම මේන් පැනල් එක ඇතුළට. මේකට මම පැනල් එක ගිහිල්ලා පෙන්නන්න. ඒ පැනල් එක ඇතුලෙන් VCB එකක් කරා තමයි අතන තියෙන මේ ග්‍රිඩ් එකට කනෙක්ට් වෙන්නේ. අපි දැන් මේන් පැනල් එක බලන්න. හරි මේ තියෙන්නේ VCB පැනල් බෝඩ් එක මේන් පැනල් බෝඩ් එක.
ඉතින් අර එන වෝල්ටේජ් එක අපි 33000 හැදෙන වෝල්ටේජ් එක මේකෙන් තමයි කට් ඔෆ් කරගන්නේ. මේක තමයි VCB එක කියන්නේ. මේකේ මම ඔපරේට් කරගන්න විදිය අදට කියලා දෙන්නේ නැහැ වෙන වීඩියෝ එකකින් ගේන්න. ඉතින් අපි මැනුවලි මේක ක්ලෝස් කරගන්නත් පුළුවන්, ට්‍රිප් කරගන්නත් පුළුවන්. ඊට පස්සේ තව කතා කරොත් මේක ගැන ග්‍රිඩ් එකත් එක්ක අපි හිතමු ග්‍රිඩ් එකේ ෆ්‍රීකවෙන්සි එක වෙනස් වුණා. අපි හිතමු අන්ඩර් වෝල්ටේජ් ආව, ඕවර් වෝල්ටේජ් ආව. ඔය මොන හරි වෙනස් වුණත් මෙතෙන් ට්‍රිප් කරගන්නවා. ඊට පස්සේ අපිට මෙතනින් මැනුවලි රීසෙට් කරලා මේක ආයි ක්ලෝස් කරන් දින්න. ඊට පස්සේ ආයි ඔන්න යනවා. මේකේ නේම් ප්ලේට් එක තියෙනවා 32 කිලෝවොට් VCB පැනල් බෝඩ් එක නම. ඊට පස්සේ මේකේ වෝල්ටේජ් එක තියෙනවා 329 කිලෝවොට්. ඊට පස්සේ මේකේ කන්ට්‍රෝල් පැත්ත 110 වලින් ඔපරේට් වෙන්නේ. ඒතර මේකේ charge වෙන මෝටරයක් තියෙන එක 230. ඊට පස්සේ CT රේෂියෝ නම්මනම් ටික මේකේ තියෙන්නේ. තව මේක ගැන කතා කරොත් ඊට පස්සේ මේකෙන් අවුට් වෙන එක කෙලින්ම යන්නේ මෙන්න මේ වයර් එක. ඔය තියෙන පේන වයර්. මේ පේන වයර් එකෙන් තමයි ග්‍රිඩ් එකට සම්බන්ධ වෙන්නේ. DDLO හරහා ග්‍රිඩ් එකට සම්බන්ධ වෙනවා. අතනක් තියෙන ප්‍රොටෙක්ෂන්. ඒක CB ගේ පැත්තේ වැඩක් අපිට අදාළම නැහැ. ඔය පැත්ත CB, මේ පැත්ත අපේ කම්පැනි. එතකොට හැදෙන වෝල්ටේජ් එක කෙලින්ම ග්‍රිඩ් එකට සම්බන්ධ වෙලා අවුට් වෙනවා. ඊට පස්සේ ඒ අවුට් වෙන එකෙන්ම තමයි අපි තව ට්‍රාන්ස්ෆෝමරයක් දාලා ඇතුලේ වැඩවලට ගන්නෙ. ඊට පස්සේ මේ අරක ස්ටෙප් ඩවුන් ට්‍රාන්ස්ෆෝමරය. මේ උඩ එක ස්ටෙප් අප්. ඒ වගේම කියනවා මෙයා ස්ටෙප් අප් වගේම ස්ටෙප් ඩවුන් වෙනවා. මොකද ග්‍රිඩ් එකත් එක්ක සින්ක්‍රොනයිස් කරගන්න ඕන. ඊට පස්සේ හැදෙන වෝල්ටේජ් එක ට්‍රාන්ස්ෆෝමරෙන් අප් වෙන 32 කිලෝ වෝල්ට් වෝල්ටේජ් එක තමයි මේ පැනල් එකට ඉන් වෙන්නේ යටින්. ඒක මෙතනින් ආයි ස්විච් කර VCB එක ස්විච් කරලා තමයි අතන වයර් එකෙන් ආයි ග්‍රිඩ් එකට දෙන්නේ. ප්‍රොටෙක්ෂන් සෑහෙන්න තියෙනවා මේ පැනල් බෝඩ් එකේ. මේකේ ඔක්කොම රීඩින් වෙනවා. අන්ඩර් වෝල්ටේජ් ආව, ඕවර් වෝල්ටේජ් ආව. තර ඇයි ට්‍රිප් වුණේ යනමන හැමදේම මේකේ රීඩ් වෙනවා. එතකොට අපි හිතමු මේක මාස්ටර් ට්‍රිප් එලාම් කියන්නේ මෙන්න මේක. ඊට පස්සේ අපි බුක් කෝස් රීල් එකක් තියෙන උඩ ට්‍රාන්ස්ෆෝමරේ ප්‍රොටෙක්ෂන් හැමදේම මේකේ තියෙනවා. එර්ත් ෆෝල්ට් එකක් ආවොත් නියුට්‍රල් එකේ ග්‍රවුන්ඩ් වුණොත් ඒ හැමදේම මේකෙන් ඩිටෙක්ට් කරගෙන ඒව ටිප් කරලා දානවා. අදට එච්චරයි වීඩියෝ එකේ. තවත් වීඩියෝස් වලින් අපි හමු වෙමු. එන හැමෝටම සුබ දවසක්.